වෙනදත් වගේ මේ SHEARE Tech YouTube channel එක වෙත සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් කෙනුන් like කරන්න, share කරන්න, subscribe කරන්න. මම දාපු වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. දැන් වීඩියෝ එකට යමු. දැන් මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාලට webcam එකක් නැද්ද PC එකේ? එහෙනම් විසඳුම තමයි phone එකෙන් webcam එක කරගනිමු. ඒකට පොඩි software එකක් ඕන. MB 15යි වෙන්නේ යාළුවනේ. ඒක ඔයාලා Google එකේ ගිහින් ගහන්න ඕන. ඒක නම තමයි Droid Cam. දැන් මගේ website එක open කරගන්නවා. මම use කරන්නේ Google Chrome. ඒක ඔයාලගේ website එක open කරගෙන දැන් මම මගේ website එක open කරගත්තා. දැන් ඔයාලා ගහන්න ඕන Droid Cam කියලා. Droid Cam කියලා. දැන් යාළුවනේ ආවා Droid Cam කියලා. මෙතන තියෙනවා dev 47 apps කියලා. ඒක ඔයාලා ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ මෙතන යාළුවනේ තියෙනවා Google Android වලට download කරගන්න පුළුවන්. ඔයාලා මේක download Windows silent කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. දැන් ඔයාලා යාළුවනේ මෙතන තියෙන Droid Cam silent download කරගන්න ඕනේ. දැන් ඔයාලගේ යාළුවනේ මෙතනින් download වෙනවා. ඒක මම download වෙන්න අරින්නම් යාළුවනේ. දැන් ඔයාලා මේක download වෙනකම් බලාගෙන ඉන්න. ඔයා යාළුවන්ට කියන්න තියක් තියෙනවා මේ app එක දාගත්තට පස්සේ ඔයාලා webcam එක විදියට phone එක පාවිච්චි කරන්න ඕන නම් phone එකෙන් මේ app එක දාගන්න ඕන. මේ දෙකටම යන MB ගාන තමයි MB 30ක් වගේ. ඔයාලා මේ දෙකම දාගන්න යාළුවනේ. යාළුවනේ මම මේක cancel කරනවා. ඔයාලා මේක download කරගන්න. ඊට පස්සේ ඔයාලගේ මෙතන download වලට යන්න ඕන. මගේ download වල මම ඒවා delete කරා යාළුවනේ. මම මේක වෙන තැනක download වෙන්න තියෙන්නේ. ඒක මම ඔයාලට setup කරගන්න විදිය පෙන්නන්න. ඉස්සෙල්ලාම ඔයාලගේ මෙන්න මේ වගේ එකක් එනවා. ඒක open කරගන්න. මෙතනින් yes දෙන්න ඕන. ඔයාලා දැන් මෙතන yes දෙන්න. ඊට පස්සේ install කියන එක දෙන්න. ඊට පස්සේ install වෙනවා යාළුවනේ. මම මේ install වෙන්න අරිනවා. හරි යාළුවනේ මේක install වුණා. මෙතන දැන් reboot වෙන්න අරිනවා. ඒක මම මෙතන ඔයාලට reboot කරගන්න පුළුවන් ඉස්සෙල්ලාම මම මෙතන I want to manually reboot later දෙන්න. දැන් ඔයාලා මෙතන මේ වගේ icon එකක් Droid Cam කියලා එනවා. එතකොට යාළුවනේ ඔයාලගේ මේ වගේ හිස් වගේ තමයි තියෙන්නේ. ඔයාලගේ මෙතන phone එකේ උඩම තියෙනවා 192න් පටන් ගන්න දශම ගානකුත් එක්ක ඉලක්කම් වගේ. ඒ ටික ඔයාලා හරියටම type කරන්න ඕනේ. ඊට පස්සේ Droid Cam port කියලා එකක් ඇති. ඒකට 47 දීලා start කරන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයාලගේ මේක මේ වෙනවා. cam එකක් බවට පරිවර්තනය වෙනවා. Droid Cam කියන්නේ සුපිරි app එක. ඔයාලා අදම download කරගෙන බලන්න. අද මම වීඩියෝ එක සමු ගන්න like කරන්න, share කරන්න, subscribe කරන්න. ඒ වගේම කියන්න ඕන මගේ තව channel එකක් තියෙනවා PC Tech Academy කියලා. ඒකත් ඔයාලා subscribe කරන්න.